ඔයා දන්නවද දුවෙක් කියන්නේ නිකම්ම නිකන් නමක් නෙවෙයි. ඔයා තමයි මගේ හුස්ම, ඔයා තමයි මගේ හීන, ඔයා තමයි මගේ හෙට දවස. ඔයා දන්නවද පුතේ, මේ ලෝකේ අමාරුම වෙලාවට මට ශක්තිය දෙන එකම කෙනා ඔයා. මං හිනා වෙන්න ඉගෙන ගත්තේ ඔයා නිසා. ඉතින් සංසාර ගමනේ කොතැනකවත් ඔය අත අතහැරෙන්න දෙන්නේ නෑ. අම්මා සංසාර පුරාවටම ඔයා ළඟ ඔයාගේ හයියට හැමදාමත් ඉන්නවා. අම්මා හරි ආදරෙයි දුවේ. මට නොලැබුණු දේවල්, මට මග ඇරුණු ඉලක්ක, මගේ බලාපොරොත්තු ඔයාගෙන් පිරිමහ ගන්න තරම් ආත්මාර්ථකාමී අම්මා කෙනෙක් නෙවෙයි මම. ඔයා දිනන්න ඕන ඔයාගේම හීන මගේ දුවේ. ඔයාගේ ඇස් දෙකෙන් ඔයා ජීවිතය දිහා බලන්න. ඔයාගේ දෙපයින් ඔයා නැගිටින්න, ඇවිදින්න. ඒ ගමනට අත්දැනක් විතරමයි මම. මේ ජීවිතේ ඔයාගේ. අම්මලා හඬ ගහලා කිව්වත් නැතත් තමන්ගේ දරුවන්ට මහ මෙරක් තරම් ආදරේ. අම්මා, ඔයාගේ ආදරයට මෙන්න අපෙන් තෑග්ගක්. මගේ දුවේ, බුදු සරණෙන් ඔයාගේ ජීවිතේ හැම පියවරක්ම ආලෝකමත් වෙන්න ඕනේ. දුවේ, ඔයා දන්නවද වැටෙන වෙලාවට නැගිටින්න ඔයාට හයිය අත් දෙකක් තියෙනවා. රිදෙන වෙලාවට ඔළුව තියාගන්න ඔයා ළඟ හයිය උරහිසක් තියෙනවා. අඬන වෙලාවට කඳුළු පිහ දාන්න හයිය හිතක් තියෙනවා. ඒ හැම දේම ඔයාගේ අම්මා ළඟ තියෙනවා. ඉතින් මගේ පුතේ, වැටෙන වෙලාවට නැගිටින්න පුරුදු වෙන්න. අඬන වෙලාවට රිදුනට කමක් නෑ, ඔයා වෙනුවෙන් අම්මා ඉන්නවා. හැමදාමත් මේ සංසාර ගමනේ අත් නොහරින එකම බැඳීම ඔයාගේ අම්මා.